අයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න යන්නේ HTML වල තියෙන ලිස්ට් පිළිබඳව. O level වලදී අපිට ලිස්ට් වර්ග 3ක් මුණ ගැහෙනවා. අපිට A level වලදීත් ඒ ලිස්ට් වර්ග 3ම ඉගෙන ගන්න තියෙනවා. අපි බලමු මේ ලිස්ට් වර්ග 3 මොනවද කියලා. Unordered list, ordered list, definition list. මේ ලිස්ට් වර්ග 3ට අදාළව tags වල යම්කිසි වෙනස්කම් තියෙනවා. හැබැයි UL සහ OL වල එකම R එකට තමයි tags ටික නිර්මාණය වෙන්නේ. ඒ කියන්නේ unordered list සහ ordered list වල එකම විදිහකට tags ටික නිර්මාණය වෙන්නේ. definition list වලදී විතරක් පොඩි වෙනසක් වෙනවා. ඒත් මේක මතක තියාගන්න අමාරු වෙනසක් නෙමෙයි. හරිම පහසුවෙන් අඳුන ගන්න පුළුවන් වෙනසක්. හැබැයි මේ සමහර tags වල, ඒ කියන්නේ unordered සහ ordered කියන මේ list වර්ග දෙකේ අපිට හම්බ වෙන attributes වල යම්කිසි වෙනස්කම් කිහිපයක් තියෙනවා. අන්න ඒ ටික ළමයි චුට්ටක් පටලව ගන්නවා. ඒක නිසා මම පැහැදිලිව මුලින් ඉඳලා කියාගෙන යන්නම් කොහොමද මේ tags නිර්මාණය වෙන්නේ සහ මතක තියාගන්න පහසු විදිය මොකක්ද කියලා. මුලින්ම මම ordered list ගැන කතා කරන්නම්. ordered කිව්වම අපිට මතක් වෙන දෙයක් තමයි පිළිවෙල. මේ tags වල අරමුණ තමයි යම්කිසි ලැයිස්තුවක් පිළිවෙලකට පෙළගස්සලා ඩිස්ප්ලේ කරන එක. ඒ කියන්නේ 1 2 3 වෙන්න පුළුවන්. ඉංග්‍රීසි ABCD වලින් වෙන්න පුළුවන්. ඉංග්‍රීසි ABCD වලත් capital ABCD වෙන්න පුළුවන්. simple ABCD වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රෝම ඉලක්කම් වලින් වෙන්න පුළුවන්. රෝම ඉලක්කම් වලත් capital රෝම ඉලක්කම්, simple රෝම ඉලක්කම් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට list එකේ item 50ක් තිබ්බත් අපිට එකපාරට මේ කීවෙනි item එකද කියලා අඳුන ගන්න පුළුවන්. මොකද ඒ item එක ඉස්සරහින් තියෙනවා ඉංග්‍රීසි අකුරු වලින් ABCD වලින් ඒ කීවෙනි ස්ථානයේද කියලා හෝ ඉලක්කමකින් ඒ කීවෙනි ස්ථානයේද කියලා. එතකොට OL කියන tag එක නිර්මාණය වෙන්නේ ordered list කියන වචනේ නිසා. ordered list පිළිවෙල ලැයිස්තු, ordered වලින් O, list වලින් L, OL. එහෙම තමයි ordered list වල tag එක නිර්මාණය වෙන්නේ. එතකොට ordered list එකක් අපි හදද්දී මේ OL tag එකේ ආරම්භක OL tag එක සහ අවසාන OL tag එක අතර තමයි අපි ලැයිස්තුව නිර්මාණය කරන්නේ. මේ විදිහට. OL. එතකොට මේ ආරම්භක සහ අවසාන tag දෙක අතර අපි ලැයිස්තුව නිර්මාණය කරනවා. ලැයිස්තුවේ එක item එකක්. ඒ කියන්නේ එක පේලියක් අපි li tag දෙකක් අතර තමයි ලියන්නේ. li කියන්නේ list එක. list එකේ item එක කියන අදහස. list item එක li. li එකටත් close tags තියෙනවා. අපි මෙතන පළතුරු වල නම් ටිකක් දාගෙන ගියොත් orange. එතකොට මේ පළවෙනි එක orange. අපිට තව li එකක් ඕන නම් apple. තව එකක් ඕන නම් අපිට අවශ්‍යතාවය පරිදි අපිට අවශ්‍ය තරම් මේකේ list items දාගෙන යන්න පුළුවන්. මම දැන් 3ක් දාලා තියෙනවා. අපි save කරලා browse එකේ බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මෙන්න. අපේ OL එකක් ordered list එකක් අපි OL එකේ කිසිම attribute එකක් නැතිව මෙතන list එකේ අපිට අවශ්‍ය items ගන්න අපි ලියලා ආරම්භක OL සහ අවසාන OL අතරේ li tags වල මේ විදිහට ලියලා අපි save කරලා refresh කරනකොට අපිට එකේ ඉඳන් පටන් ගත්ත විදිහට තමයි එකේ සිට තමයි list එක පටන් ගන්නෙ. අපිට මේ 1 2 3 එන්නේ මෙතන OL කියන ආරම්භක tag එකේ කිසිම type එකක් අපි දීලා නැත්තම් අපිට මෙතන type කියලා attribute එකක් ලියලා attribute එකක් කියන්නේ ගති ගුණයක් අපිට හිස්තනක් තියලා තමයි ලියන්න පුළුවන් එක. මේක වෙනස් කරන්න පුළුවන්. type එක මම capital A දුන්නොත් මේ list එක පටන් ගන්නෙ capital A වලින්. capital ABC වෙනවා. මම මේක ටිකක් ලොකු කරලා පෙන්නන්නම් ඔයගලන්ට. capital ABC විදිහට තමයි පටන් ගන්නෙ. type එක මම simple A දුන්නොත් simple ABC විදිහට තමයි මේක පටන් ගන්නෙ. type එක මම simple රෝම ඉලක්කම් දුන්නොත් I කියන එක අහුවෙන්නේ ඉංග්‍රීසි හොඩි අකුරු විදිහට නෙමෙයි. රෝම ඉලක්කම් අපිට දෙන්න අවශ්‍ය නම් අපි I තමයි පාවිච්චි කරන්නේ. simple I නම් simple රෝම ඉලක්කම්. මෙතන මම capital I දුන්නොත් capital රෝම ඉලක්කම් විදිහට තමයි මේ list එක පහළට නිර්මාණය වෙන්නේ. ඒ වගේම මේ OL එකේ තව විශේෂ ගති ගුණයක් තියෙනවා. මෙයාට දෙන්න පුළුවන් අපිට start එකක්. start එකක් කියන්නේ මේ list එක කීවෙනි එකේ ඉඳලාද පටන් ගන්න. සාමාන්‍යයෙන් අපි start එකක් නොදුන්නාම තමයි 1 2 3 එහෙම නැත්නම් simple ABC වලත් A එකේ ඉඳලා capital ABC වලත් A capital A එකේ ඉඳලා රෝම ඉලක්කම් වලත් එකේ ඉඳලා පටන් ගන්න. අපිට මේක දෙන්න අවශ්‍ය නම්
හතරවෙනි එකේ ඉඳලා පටන් ගන්න කියලා. මම මෙතන type එක capital Roman ඉලක්කම් තියෙද්දි start කියලා attribute එකක් ලියලා එයාට මම දානවා 4. හැබැයි අපි 4 දාන්නේ Roman ඉලක්කම් වලින් නෙමෙයි. 4 දාන්නේ අරාබි ඉලක්කම් වලින්. අපි දන්න ඉලක්කම් වලින් තමයි 4 දාන්නේ. හැබැයි type එක Roman ඉලක්කම් වලින් තමයි එන්න ඕනේ. අන්න ඒක ළමයි පටලව ගන්නවා. type එක Roman ඉලක්කම් වලින් දැම්මොත් start එක ඒගොල්ලෝ දානවා Roman ඉලක්කම් වලින් IV කියලා 4 විදිහට. එහෙම නෙමෙයි. 4 දාන්නේ අරාබි ඉලක්කම් වලින්. මේක සේව් කරලා බලමු. 4 වෙනි එකේ ඉඳන් තමයි පටන් ගන්නෙ. මෙතන අපි 50 දැම්මොත් 50 වෙනි Roman ඉලක්කමේ ඉඳලා තමයි පටන් ගන්නෙ. මෙතන අපි A දැම්මොත් අකුරු 26 ඉවර වෙලා ආපහු දෙවෙනි අකුරකුත් එක්ක එන විදිහට තමයි එන ලිස්ට් එකෙන් 50 විදිහට තමයි පටන් ගන්න. මම 5 තියලා සේව් කරලා පෙන්නන්නම්. පස්වෙනි ඉංග්‍රීසි අකුරේ ඉඳලා. එතකොට start එකෙන් තමයි කීවෙනි තැනින්ද පටන් ගන්න කියන එක. type එකෙන් කියන්නේ ABCD ද රෝමි ඉලක්කම්ද අරාබි ඉලක්කම්ද කියන එක තමයි type එකෙන් කියන්නේ. අරාබි ඉලක්කම් වලින් ගන්න නම් අපි type එකක් දාන්න අවශ්‍ය නැහැ. type එකක් නැතුව තියෙද්දි අරාබි ඉලක්කම් වලින් තමයි print වෙන්නේ. මේ OL එක. OL එකේ මෙච්චරයි මතක තියාගන්න අවශ්‍ය. type එක capital A නම් capital ABCD, simple A නම් simple ABCD, capital I නම් capital Roman ඉලක්කම්, simple I නම් simple Roman ඉලක්කම්, type එකක් නැත්තම් සාමාන්‍ය 1 2 3 4. start එක නිසා කීවෙනි එකෙන්ද පටන් ගන්න කියලා තීරණය වෙනවා. ඊළඟට unordered list. අපිලිවෙල ලැයිස්තු. එතකොට ordered එකේ විරුද්ධ එක මේකෙදි 50ක් තිබ්බත් list item අපිට මේ කීවෙනි එකද කියලා එකපාර අඳුන ගන්න බෑ. මොකද එයාගේ item එක ඉස්සරහා අපිට අඳුන ගන්න ඉලක්කමක් හෝ අක්ෂරයක් කිසිම දෙයක් නැහැ. සංකේතයක් තමයි මේකේ. ඒ කියන්නේ සිම්බල් එකක් විදිහට තමයි මේකේ වැටෙන්නේ. unordered list වලත් unordered එකකින් u list එකෙන් එල්ල අරගෙන ආරම්භක ul tag එකක් සහ අවසාන ul tag එකක් නිර්මාණය වෙනවා. ඒ tag දෙක අතර තමයි අපේ li ටික අපි ලියන්නේ. අපේ list item ටික අපි ඇතුළත් කරන්නේ. ul close ul එක li මම මේකේ අර list එකම දාන්නම්. මේ ලිස්ට් ලියද්දි තව දෙයක් ඔයගොල්ලෝ මතක තියාගන්න මේක පෙළට එන්නේ මෙහෙම අපි පහලට ලියන නිසා නෙවෙයි මේක මෙහෙම තිබුණත් ගැටලුවක් නෑ. මෙහෙම තිබුණත් අර විදිහටම මේක බ්‍රවුසර් එකේ ඩිස්ප්ලේ වෙනවා. මේ ටැග්ස් නිසා වෙන්න තියෙන දේවල් ඒ විදිහටම වෙනවා. මේකේ වෙනසක් වෙන්නේ නෑ. මේ මම ටයිප් කරපු UL එක. UL එකේ මෙතන මම කිසිම ටයිප් එකක් කිසිම ඇට්‍රිබියුට් එකක් දාලා නැහැ ආරම්භක UL එක ඇතුලේ. මේකේ අපි නිකම්ම ඇට්‍රිබියුට් එකක් නැතුවට මේකට ටයිප් කියන ඇට්‍රිබියුට් එක තියෙනවා. ඒක හරහා මේකේ මේ ඉස්සරහට එන සංකේතය අපිට වෙනස් කරගන්න පුළුවන්. කිසිම ටයිප් එකක් දීලා නැත්නම් මෙන්න මේ විදිහට මැද පිරුණු කළු පාට බෝලයක් තමයි බ්‍රවුසර් එකේ ලිස්ට් අයිටම් එක ඉස්සරහට print වෙන්නේ. මේක වෙනස් කරන්න අවශ්‍ය නම් ටයිප් ස්ක්වයර් මේකෙන් එන්නේ මැද පිරුණු කළු පාට හතරස් කොටුවක්. අයිටම් එක ඉස්සරහට. ස්ක්වයර්. සර්කල්. සර්කල් එකෙන් එන්නේ මැද පිරුණේ නැති රවුමක්. සාමාන්‍ය රවුමක්. තව එකක් අපිට තියෙනවා ඉගෙන ගන්න. ඩිස්ක්. ඩිස්ක් එකෙන් එන්නේ ලිස්ට් එකේ ටයිප් එකක් නොදුන්න වෙලාවට එන මැද පිරුණු කළු පාට බෝලයම තමයි. ටයිප් එකක් නොදුන්නත් මේක එනවා. ටයිප් එක ඩිස්ක් කියලා දුන්නත් මේක එනවා. මේකට ස්ටාර්ට් කියන ඇට්‍රිබියුට් එක නැහැ. මොකද මේක කොතනින් පටන් ගත්තත් මේ විදිහම තමයි යන්නේ. මේක වෙනස් වෙන්න දෙයක් නැහැ. අපි දුන්නු ටයිප් එකට අදාළව අයිටම් එක ඉස්සරහා සංකේතය නිරූපණය වෙනවා. මේක තමයි UL එක. ඊළඟට definition list. definition list වල unordered list UL වුණා නම් ordered list OL වුණා නම් definition list වල DL තමයි ආරම්භක tag එක. definition list එකක් කියන්නේ යම්කිසි මාතෘකාවට අදාළව පොඩි description එකක් එක්ක ලැයිස්තුවක් විදියට පහළට යන දෙයක් අපිට නිර්මාණය කරන්න ඕන වෙච්ච වෙලාවට තමයි අපි මේ definition list කියන එක භාවිත කරන්නේ. එතකොට මේ definition list එකේ මාතෘකා කිහිපයක්
පොඩි description එකක් එක අපිට display කර කර යන්න පුළුවන්. එතකොට හැමතිස්සෙම එක block එකකට අයිති වෙන්නේ මාතෘකාවයි description එක. ඊළඟ එක මාතෘකාවයි description එක. ඒ විදිහට තමයි යන්නේ. දැන් අපි මාතෘකාවක් ලියනවා නම් DT. ඒක title එක කියලා ඔයගොල්ලෝ මතක තියාගන්න. cross DT එකක් ඒකට තියෙනවා. මෙතන මම title 1 කියලා කියන්න. මේ title 1 එකේ description එක DD. definition description කියලා මතක තියාගත්තත් කමක් නැහැ. අරක definition title කියලා මතක තියාගත්තත් කමක් නැහැ DT එක. එතකොට පහසුයි ඔයගලන්ට. මේකේ පොඩි විශේෂත්වයක් තියෙනවා display වෙද්දී. බලන්න ඕගොල්ලෝ ඒක. මාතෘකාවට වඩා ඉස්සරහට පැනලා තමයි description එක print වෙන්නේ. මේක අපි අතින් කරන දෙයක් නෙවෙයි. මේ tag එක හරහා තමයි නිර්මාණය වෙන්නේ. මම මේකම කීප පාරක් copy කරලා මේකේ දාන්න. අපිට අවශ්‍ය තරම් අපිට මාතෘකා එක විස්තර දාතුලත් කරන්න පුළුවන්. මේ මාතෘකාව description එක. title description. හැමතිස්සෙම description එක title එක තියෙන level එකෙන් ටිකක් ඉස්සරහට පැනලා තමයි print වෙන්නේ. අපිට bold කරන්න අවශ්‍ය නම් මේ අතරේ bold tags උනත් ලියන්න පුළුවන්. underline කරන්න ඒ අවශ්‍ය දේවල් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය නම් මේව ඇතුලේ font tag එකක් ලියලා මේවට colors උනත් දාන්න පුළුවන්. මේ විදිහටම UL ඇතුලේ තියෙන LI වලත් අපිට මේ styles හදන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් අපිට නැහැ. දැන් මෙතනදී උනත් අපිට මේකේ color එකක් අපිට දෙන්න අවශ්‍ය නම් font tag එක හරහා මේක underline කරන්න අවශ්‍ය නම් ඒ ඕනම දෙයක් සාමාන්‍යයෙන් text tag එකකට කරන දෙයක් මේක ඇතුලේ කරන්න පුළුවන්. මේ ඕනම text එකකට අපිට ඒ text භාවිත කරලා අපිට අවශ්‍ය විදිහට header සව් කරලා පෙළ ගස්ව ගන්න පුළුවන්. මේ ටික තමයි සරලව list ගැන ඕගලන්ට දැනගන්න තියෙන දේ. මතක තියාගන්න ඕනේ oil වලට විතරයි අපිට start කියන attribute එක දාන්න පුළුවන්, ගතිගුණය දාන්න පුළුවන්. type එක oil UL දෙකටම දාන්න පුළුවන්. oil එකේදී අපි දාන්නේ ඉංග්‍රීසි අකුරුද රෝමි ඉලක්කන්ද කියන එක අඳුන ගන්නයි type එක. UL එකේදී අපි දාන්නේ ඉස්සරහින් පෙන්වන සංකේතයේ හැඩය මොන වගේද කියලා තීරණය කරන්න. disk කිව්වොත් මැද පිරුණු කළු පාට බෝලයක්මයි, circle කිව්වොත් මැද පිරුණු නැති කළු පාට රවුමක් එන්නේ, square කිව්වොත් මැද පිරුණු සම චතුරස්‍රයක්, කොටුවක් එන්නේ කළු පාටින් මැද පිරিলা තියෙන. oil වල type එක simple A දාන්න පුළුවන්, capital A දාන්න පුළුවන්, simple I දාන්න පුළුවන්, capital I දාන්න පුළුවන්. 1 2 3 එනවා නම් අපිට type එකක් දාන්න අවශ්‍ය නැහැ. DL වල එහෙම type එකක් නැහැ. DL නිර්මාණය වෙන්නේ title එකයි description එකත් එක්ක. ඒතකොට DT ඇතුලේ title එක, DD ඇතුලේ description එක දානවා. ඒ වගේ set අපිට අවශ්‍ය ප්‍රමාණයකට DL ඇතුලේ අපිට ඇතුළත් කරන්න පුළුවන්. මේ ටික තමයි සරලව අපිට 11 දී වගේම A level වලදීත් හම්බ වෙන list ගැන ඉගෙන ගන්න තියෙන්නේ. ඔයගලන්ට මේකේ දෙයක් note down කරගන්න අවශ්‍ය නම් කීප පාරක් බලලා හරි වීඩියෝ එක note down කරගන්න අවශ්‍ය දේවල් අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. bell icon එක උඩ click කරලා notifications අවශ්‍ය පරිදි ලබා ගන්න පුළුවන් ඔයගලන්ට. අපි තවත් වීඩියෝ එකකින් නැවත මුණ ගැහෙමු. ස්තුතියි හැමෝටම.